උඹ විභාගෙ ෆේල් කියලා? ඔව් තාත්තේ, ඉතින් මං මගේ උපරිමයෙන් කළා. උපරිමේ? උපරිමේ කරා නම් කොහොමද යකෝ ෆේල් වෙලා තියෙන්නේ? මට තේරෙනවා තාත්තේ. පිළිගන්න අමාරුයි නේද? සත්‍ය බොහොම කටුකයි. සත්‍ය බොහොම කටුකයි. නමුත් ඒ කටුක සත්‍ය අපිට බාර ගන්නම වෙනවා. සුබ උදෑසනක් මගේ තාත්තට. මේ ඔය අර කමල ගෑණිගේ කෙල්ලත් එක්ක මොකක් හරි හුටපටයක් තියෙනවද? මේ තෝ නම්බුව කන්ඩ ලෑස්ති වෙනවා බල්ලා. තාත්තට ආරංචි වුණාද? නෑ නෑ නෑ. උඹ එච්චර ගොනෙක් නෙවෙයි නේද? දරා ගන්න අමාරුයි නේද තාත්තේ? මට තේරෙනවා. සත්‍ය බොහොම කටුකයි. සත්‍ය බොහොම කටුකයි. මගේ අම්මට යකෝ. ආ තෝ එනකන් තමයි හිටියේ. තෝ අර 35,000 කියලා ගත්ත ෆෝන් එක මේ ලක්ෂ දෙකක්ද? මට මේ කාමරේ තිබිලා බිලක් හම්බුනේ. අනේ ඔව් තාත්තේ, ඉතින් මේ කොහොමද එච්චර ලොකු ගාණක් කටක් කරලා කියන්නේ එපා කියනවනේ. තෝ නම් මහ පොල් බූරුවක්. පිළිගන්න හිත දෙන්නේ නෑ නේද තාත්තේ? සත්‍ය බොහොම මේ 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 ඔය මගුල කියන්න ලෑස්ති වෙන්න එපා. තාත්තේ, නමුත් ඒ කටුක සත්‍ය අපිට බාර ගන්න වෙනවා. එහෙමද? සත්‍ය කටුකයි නේ. තෝ දන්නවා තෝ අරන් හදාගත්තු එකක් කියලා. ඈ? සත්‍ය බොහොම කටුකයි. සත්‍ය බොහොම කටුකයි. ඒ කටුක සත්‍ය අපිට බාර ගන්න වෙනවා. තොට බාර ගන්න වෙනවා.